නිග නිග මේ මම සද්දේ අහගෙන ඉඳපන්කෝ මේ කේප් ටවුන් නසරානි රින්ගෝ බෝධ කැරියා මේ ගහන්නේ ෆ්‍රී ස්ටයිල් පකෝ. ඒ සල්පේ ඉන්නේ බොර ගානේ දැක්කේ උඹ කරපු දේවල් නෙමෙයි ලියන්නේ පාරේ මේක කරන දේවල් ලාරේ උඹලා කිව්වනම් කරගනින් ලා දෙන්නේ මාලි නාරේ ෆේක් නසරානි කියලා උඹලා තාම කෑලේ කෑවේ උඹේ නමේ තියෙන ෆේක් කම බොරු හුත්තෝ උඹලා පැත්තේ නෑ කොල්ලෝ මේක කේ ටවුන් එක සැපට ප්‍රාණ ගහපන් දේවල් වැඩිලා ඉන්නේ සැපට බොරේ ගානේ දැක්ක දේවල් අපි දැක්කේ නෑ උඹලා පැත්තේ ඒයි අපි අපට කළේ උඹලා වගේ උඹට උඹ හද කරන්න යන්න එපා හැමදාමත් අපිට ඔය කාගේවත් ඩිස් දාන්න මට නම් අද හොඳට හුත්තෝ මම ඩිස් කරොත් උඹලා යන්නේ අද ඉතින් පානට පාන නසාගෙන අපි යන්න ලෙඩ නවය හොඳ ඉන්නම් උඹලා වගේ කොනේ උන්ට බන කියලාම අද ගන්න කේ ටවුන් පැත්තේ හිටියොත් ඕව අදන් මස් කරන්න මමත් හුත්තු ආස කරේ හැමදාම රැපට තමන්. ඒයි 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 ඇයි ඩිස් දෙන්න වටේට උඹ ගිහින් වටේ වටේට උඹේ ෆේක් කම දාගනි ගිහින් බල්ලා බල්ලාට උඹලා ගෙදර ඉන්න බල්ලා හොඳ තොට වැඩියම හොඳටකට උඹේ ගෙදර ගානේ ඩිස් කරන්නේ මල්ලි හොඳට මේ කුණැගල වද බාරපන් යනි ඇත්ත ගාන දේවල් වටින බෑය එම නැත හොඳ බඩු ඔරිජිනල් බඩු කැවුවේ අපි සැපට. හැමදාමත් අපි ඉන්නේ තුට.